දෙයියනේ. මේ අලුත් ප්‍රින්සිපල් මැඩම්. දරුවනේ මමයි ඕගොල්ලන්ගේ අලුත් ප්‍රින්සිපල්. අද ඉඳලා මේ ඉස්කෝලේ වැඩ කෙරෙන්න ඕනේ මං කියන විදියට. දැන් ටික දෙනයිනේ ඇවිල්ලා ඉන්නේ. දැන් ඇවිල්ලා ඉන්න ටික දෙනා පන්ති වලට යනවා. මේ බලහන්. ඒක නම් නිකම් හඳක් නෙමෙයි බං. පුර හඳක් පායලා තියෙන්නේ. යමන් වරේ.